කරදර වෙන්න ඕනේ නෑ මිස්ටර්, මේ ඔෆිස් එකේ වැඩයි මගේ වැඩයි ඔක්කොම පටල ගන්න එපා. Thanks. හරි හරි. ඔයා අකමැති නම් කමක් නෑ. මං නිකන් කිව්වේ. අනේ මේ එහෙම හිතන්න එපා, මේ අකමැත්ත කර එහෙම දෙයක් නෙමෙයි මිස්. එහෙනම් කැමතිද? නෑ මිස් නෑ, මේ වැඩ ඉවර වෙලා කොහොමද මම ඔෆිස් එකට එනවා. මේ ප්‍රශ්නයක් නෑ. හරි හරි. ඕකේ එහෙනම්. ඔයා එන්නකෝ. අපි ආවම වැඩ ටික කතා කරගමු. බයි. ඕකේ මිස් ඕකේ. ඔය කතා කරේ නේද? තනියට එන්න කියන වෙන්නේ නැති. ඔයාට තේරෙනව නේ? ඔව් තේරෙනවා. කොහොමත් කෙල්ලෙක්ට කෙල්ලෙක්ව තේරෙනවා. අයියෝ අයියෝ මේ ඇයි අනේ මම ඔය විදිහටම බලන්නේ? මට තේරෙනවා සහස් හැමදේම හොඳේ. මේ මොන ප්‍රශ්නයක්වත් නෑ ඔයා මගෙත් එක්ක හිටියනම්. කෝ ඉතින්? ඔයා කැමති හැබැයි මට ඒක කියන්නේ නෑ. මං දන්නවා මට ඇත්තටම ආදරේ කියලා. ඔයා ඒක වචන වලින් ඇංගුවට ඔයාට කවදාවත් හිතෙන් හංගන්න බෑ. මෝඩි.